ඔබේ ජීවිතය පාලනයෙන් ගිලිහෙනවා කියලා ඔබට කවදා හරි දැනිලා තියෙනවාද? හැමදේම අවුල් වෙන්නේ ඇයි කියලා හිතෙනවද? බලන්නකො මේ ශ්ලෝකය අහලා. සුවිනීතෝ යථා සූතෝ රතං නයති සත්පථං සුවිනීතං තථා චිත්තං නරං නයති සත්පථං. වසර දහස් ගණනකට පෙර ලියවුණු මේ ශ්ලෝකයේ තියෙන්නේ පුදුම සත්‍යයක්. රියදුරා දක්ෂ නම් නිවැරදි පාරේ ගමන් කරනවා. ඒ වගේමයි ඔබේ සිත. සිත කියන රියදුරා ඉක්මවාගෙන තිබේ නම් ඔබේ ජීවිතය කිසිම දවසක වැරදි පාරේ යන්නේ නැහැ. කේන්තිය, ආසාව, කලබලය කියන්නේ පාලනයෙන් තොර රියදුරෙක් වගේ. ඒත් ඉවසීම සහ අවබෝධය කියන්නේ දක්ෂ රියදුරෙක් වගේ. සිත දිනන මිනිසා ලෝකයම දිනනවා. අද ඉඳන් ඔබේ හිතේ රියදුරා ඔබම වෙන්න. තෙරුවන් සරණයි.